හෙලෝ හෙලෝ ලස්සන ළමයි කොහොමද ඔයාලට? ඉතින් මට හිතුණා මගේ ෂොප් එක පැත්තේ අදත් ඔයාලව රවුමක් එක්කන් යන්න. මොකද ක්‍රිස්මස් ඕඩර්ස් වගේම නිව් ඉයර් ඕඩර්ස් ටික තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ පළවෙනිදට අඳින්න තියෙන ඇඳුම් මහන්න දීපුවා තමයි තියෙන්නේ. ඉතින් එතකොට මේ පේනවනේ ෂොප් එකේ විදිහ පිළිවෙල. ඒ ගැන නම් කියලා වැඩක් නෑ ළමයි. හැබැයි ඉතින් මේවා මං මේ විදිහටම අස් නොකර ඔයගොල්ලන්ට පෙන්නන්නේ මම මේ දවස්වල ගොඩක් වැඩ කියන එකයි. ඉතින් වැඩ තියෙද්දි අපිට මේවා අස් කර කර ඉන්න කාලයක් නැහැ. වැඩේ මූලිකම කරලා අපි ටයිම් එකට වෙලාවට ඇඳුම් දෙන්න ඕන නිසා තමයි මේ විදිහට අස් කරන්නේ නැත්තේ. වෙලාවක් ලැබුණ ගමන් ඕඩර් එකක් ඉවර වුණ ගමන් ඒත් අඩිපිඩි ගාලා අස් කරනවා පුළුවන් විදිහට. ඉතින් ක්‍රිස්මස් සීසන් එකේ ගොඩක් වැඩ. ඉතින් ආදරෙයි මට ඕඩර්ස් දෙන හැමෝටම. ඔන්ලයින් ඕඩර්ස් නෙමෙයි මේ කරන්නේ, මගේ ෂොප් එකට එන ඕඩර්ස්. ඉතින් ඒ හැමෝටම ආදරෙයි. සමහරු ඉන්නවා ඔන්ලයින් මාව දැකලා ෆේස්බුක් පේජ් එකෙන් මාව දැකලා මගේ ෂොප් එකට එන, ඒ කියන්නේ මොරටුව අවට ඉන්න මගේ ෂොප් එකට එන අය ඉන්නවා. හැබැයි ඒගොල්ලෝ මාව දන්නේ ෆේස්බුක් එකෙන් දැකලා. මගේ පේජ් එකෙන් දැකලා, රොමා ක්වීන් කියන පේජ් එකෙන් දැකලා. ඉතින් රොමා ක්වීන් කියන පේජ් එක මම ගොඩනැගුවේ බොහොම ආදරෙන්. ඉතින් මේ පේජ් එකට මං ගොඩාක් ආදරෙයි. මගේ රොමා ක්වීන්ට මං ගොඩක් ආදරෙයි. ඉතින් අද මේ වීඩියෝ එක ඔයාලට පෙන්නන්නම හිතුණා කොච්චර අපිළිවෙල වුණත් මං මේ දවස්වල වැඩ කියන එක පෙන්නන්න. ඉතින් ඔයාලා හැමෝටම සුබ.